सिग्नल स्ट्रॉन्ग टेथ माइक्रो कैल्शियम सह प्रो फ्लोराइड संयोगीय दांत शक्तिमत कराई। एवंगार्ड समागमी सभापति निशांक जापा सेनाधिपति सह विश्रामिक मेजर जनरल पालित प्रणांदवन महत्वरुण विसिन अभियाचनाधिकरणयट ඉදිරිපත් කළ පෙත්සම අද සලකා බැලුණා। ඒ කුමුදුනි වික්‍රමසිංහ දේවිකා අබේරත්න යන මහත්මීන්ගෙන් සමන්විත අභියාචනාධිකරණ විරිසුරු මඩුල්ල හමුවේ පෙත්සම් කරුවන් ගොනු කර තිබූ ප්‍රතිශෝධන පෙත්සම මගින් සදහන් කර තිබුණේ රුපියල් ලක්ෂ 355ක අල්ලසක් දීම සහ ලබා ගැනීම සම්බන්ධයෙන් තමන්ට එරෙහිව අල්ලස් කොමිසම විසින් කොළඹ මහාධිකරණයේ හමුවේ නඩුවක් ගොනු කර ඇති බවයි। එම නඩුව ගොනු කිරීමේදී අල්ලස් කොමිසමේ කොමසාරිස්වරුන් විසින් ලබා දුන් ලිඛිත අනුමැතිය අධිකරණයේ හමුවේ ගොනු කර නොමැති බැවින් නඩුව විභාග කිරීමට මහාධිකරණයට බලයක් නොමැති බව සඳහන් කරමින් තම නීතිඥවරු මූලික විරෝධතාවක් මතු කළද එය ප්‍රතික්ෂේප කරමින් නඩුව විභාගයට ගැනීමට මහාධිකරණ විනිසුරු මඩුල්ල තීන්දුව කළ බවයි පෙත්සම් කරුවන් පෙන්වා දෙන්නේ। මහාධිකරණ විනිසුරු වරියගේ මෙම තීරණය නීතියට පටහැනි බව පෙන්වා දෙන පෙත්සම් කරුවන් එම තීරණය අවලංගු කොට තමන්ව චෝදනාවලින් නිදොස් කොට නිදහස් කිරීමේ නියෝගයක් නිකුත් කරන ලෙසද අභියාචනාධිකරණයෙන් පෙත්සම් කරුවන් ඉල්ලා සිටියා। මෙම කරුණු සලකා බැලූ අභියාචනාධිකරණ විනිසුරු මඩුල්ල මහාධිකරණ නඩු විභාගයේ අත්හිටුවමින් අතුරු තහනම් නියෝගයක් නිකුත් කළ අතර සැප්තැම්බර් 2 දින අධිකරණයේ හැමේ කරුණු දක්වන ලෙස දන්වා අල්ලස් කොමිසමට නොතීසි නිකුත් කළා। හිරුගේ පළමු කිරණ මෙන් රන්වන් බුද්ධි තිමත් සමකට ලීවර් ආයිෂ් කහ ෆේස් ක්‍රීම්।